වීඩියෝ එකට යන්න කලින් ඔයාලගේ පොඩි ඉල්ලීමක් කරනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එකට පහළින් තියෙන රතු පාට subscribe button එක උඩ එකපාරක් click කරලා අපිටත් පොඩි සහයෝගයක් දෙන්න. ඒ වගේම අපි දාන වීඩියෝ ඔයාගේ phone එකට notification එකක් විදිහට ගෙන්න ගන්නත් පුළුවන්. එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා all click කරොත් සුබ දවසක් හැමෝටම. ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Android Lanka YouTube channel එකත් එක්ක. අද මම වීඩියෝ එකේදී අරන් ආවේ ගොඩක්ම දෙන්න තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාලා වෙබ්සයිට් වලින් වගේ download කරන application install වෙන්නේ නැති එක. අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ඔයාලගේ phone එකේ install වෙන්නේ නැති application එකක් install කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව මේක කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයාලා ෆෝන් එකේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරන්න ඕන නම් ස්ටෝරේජ් එකේ ඉඩ තියෙන්න ඕන. ස්ටෝරේජ් එකේ ඉඩ නැත්නම් මේ ඇප්ලිකේෂන් ගොඩක් දුරට ඉන්ස්ටෝල් වෙන්නේ නැහැ. මේකත් බලපාන ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් වෙන්නේ නැති වෙන්න. ඊළඟ කාරණේ තමයි ඔයාලා Google Play Store එකේ Play Protect එක. මම මෙතනට යන විදිය වලට කියලා දෙන්නම්. මෙතන line තුන ක්ලික් කරාම Play Protect කියලා තියෙනවා. මෙන්න මෙතනට යන්න. මෙතන ගියාම උඩ setting icon එකක් තියෙනවා. මෙන්න මේ setting icon එකට ගියාම මෙන්න මේ විදිහට general මෙතන tick එක on වෙලා තියෙන මේ දෙකේම. මෙන්න මේ දෙක off කරලා ඔයාලා application install කරගන්න Google එකෙන් වගේ application ගන්නවා නම් ඔයාලා ඊට පස්සේ application එක install වුණාට පස්සේ මේ දෙක නැවතත් on කරගන්න. ඊළඟ ක්‍රමය තමයි application එක install වෙන්නේ නැති application එක install කරගන්න තියෙන මේ APK Editor Pro කියන application එක. මේක හරහා පුළුවන් ඔයාලට install වෙන්නේ නැති application එක version එක වෙනස් කරලා ඔයාගේ phone එකට install කරගන්න. අපි ඒක ගැන කතා කරමු. මම මේ APK Editor Pro කියන application එකේ link එකත් description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් description එකේ තියෙන link එකෙන් download කරගන්න. ඊට පස්සේ app එක open කරගන්න. ඕපන් කරගත්තාම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩ තියෙනවා select an apk file කියන පහළ තියෙනවා select apk from app කියලා. මෙතෙන්දී ඔයාලා යන්න ඕනේ select an apk files කියන එකට. මේකට ගියාම එන්නේ මෙතන ඔයාලගේ storage එක ඉන්නේ. මෙතනදී ඔයාලා තෝරගන්න ඕන ඔයාලා download කරපු application එක ඔයාලගේ storage එක download වෙලා තියෙන එක. සාමාන්‍ය download folder එකේ තමයි තියෙන්නේ. මෙතෙන්දී ඔයාලා download කරපු application එක select කරගන්න ඕන. මම මෙතනදී application එක select කරගන්නවා මේ Imo Premium කියන එක. මේක select කරගෙන ඔයාලා මෙතන යන්න ඕන. මේක තුන්වෙනියම තියෙන come on edit කියන එකට මෙන්න මෙතනට යන්න. මෙතන ගියාම මේ වගේ interface එකක් තමයි එන්නේ ඔයාලට. මෙතන පහළම තියෙනවා SDK version කියලා. මෙන්න මෙතන. මෙතනදී ඔයාලට කරන්න පුළුවන් මේ application එකේ SDK version එක අඩු වැඩි කරන්න. මෙතනදී මේ අගය අඩු කරලා පහළ එක මේ විදිහට ඔයාලට අගයක් දාගෙන මෙතන පහළ තියෙනවා save කියලා. මෙන්න මේ save කියන එකට එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ application එක walk in වෙනවා. මේක walk වෙන්න විනාඩියක් වගේ කාලයක් ගත වෙනවා. application එක walk වුණාට පස්සේ මෙතන පහළ තියෙනවා remove කියලා. මේ remove කියන එක දෙන්න. මුලින්ම අපි application එක remove කරගන්න ඕන. සමහර විට ඔයාලගේ මේ remove කියන option එක නැති වෙන්න පුළුවන්. install කියලා විතරක් තියෙන්න පුළුවන්. ඒතකොට ඔයාලට install කෙලින්ම install දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී install කරගත්තාම application එක මෙන්න මේ විදිහට install වෙනවා. මේ විදිහට පුළුවන් ඉතින් ඔයාලගේ phone එකේ install වෙන්නේ නැති application install කරගන්න. ඉතින් මම මේ වීඩියෝ එකේදී tips 4ක් 5ක් ඔයාලට කියලා දුන්නා application install වෙන්නේ නැති install කරගන්න කොහොමද කියලා. ඒ වගේම අන්තිමට කියලා දෙන්න ඔයාලගේ phone එකේ තියෙන uncount scroll ගැන.